අයිබෝවන් ඔයාලට ඔන්න ඉතින් අද මම කාලීනව වැදගත් වෙන වටිනාම දෙයක් ගෙදර හදාගන්න විදියයි කියලා දෙන්නේ. ඉඟුරු වේලලා ඉඟුරු පිටි හදාගන්නයි යන්නේ. අද කාලේ පැතිරිලා යන වසංගත රෝගවලට වගේම ඕනෑම සෙම් අමාරුවකට ආහාර මාර්ගයේ ආසාදන ඒ කියන්නේ අජීර්ණ වගේ වට දිව්‍ය ඖෂධයක් තමයි මේ ඉඟුරු කියන්නේ. ඉතින් ඒ වගේම තවත් සුවිශේෂී කාරණයක් තමයි ඉඟුරු අධික තරබාරුව මට්ටු කරන්න හොඳම බෙහෙතක්. මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ශරීර ප්‍රතිශක්තිකරණය වැඩි කරලා ශරීරයේ බර අඩු කරන පානයක් හදන විදිය කියලා දෙනවා. ඒකටත් ඕන වෙනවා මේ ඉඟුරු කුඩු. ඉතින් රැඳිලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක මේ තියෙන්නේ මම වත්තේ හිටවල ගලවපු ඉඟුරු. ඉතින් ඉඟුරු හිටවල හරියටම මාස 10න් 11න් වගේ ඉඟුරු ගලවනවා. ඉතින් මේ කාලේ තමයි ගොඩක් තැන්වල ඉඟුරු ගලවන්නේ. මාර්තු අප්‍රේල් වෙනකොට ඉඟුරු ගලවලා ඉවරයි. ඉතින් ඔයාලට මෙහෙම වත්තෙන් ඉඟුරු හොයාගන්න නැත්තම් කඩෙන් ගන්න ඉඟුරු බෙහෙත් බඩු කඩවල තියෙනවා, පොළවල් වල තියෙනවා. ඉඟුරු වල පස් ටික අයින් කරලා මම හොඳට සෝදගත්තා. මේක සෝදගත්තත් මේකේ පොත්තක් තියෙනවා. මේ පොත්ත පිටිනුත් සමහරු මේක හදා ගන්නවා. ඒ වුණාට ඉඟුරු පිටි ටික ලස්සනට සුදු පාටට එන්න නම් මේ පොත්ත ටිකක් අයින් කරගන්න ඕනේ අපි. ගොඩක් කපලා දාන්න එපා අපරාධේ. එතකොට මේ විදිහට සූරලා මේක ලාවට වගේ සූරලා මේ විදිහට අයින් කරගන්න. ඉතින් අයින් කරලා මේක හොඳට සෝද ගන්න ඕනේ පිරිසිදු වෙන්න. ටිකක් අතනම් දැවිල්ල හැදුනා මගේ මිරිස් ගෑවිලා වගේ. මේ තියෙන්නේ ඊට පස්සේ හොඳට පිරිසිදු කරගත්ත ඉඟුරු ටික මේ විදිහට හීනියට පෙති කපා ගන්න ඕනේ. මේක හීනියට කපා ගන්න තරමට අපිට ලේසි මේක වේල ගන්න. මේ විදිහට කපා ගන්න. මේ තියෙන්නේ මේ වගේ කපා ගන්න. අපිට ඉඟුරු කල් තියාගන්න බැහැ නැත්තම් ඉඟුරු අවාරයට ගන්න පුළුවන් හොඳ ක්‍රමයක් තමයි මේ විදිහට ඉඟුරු වේලලා පිටි කරලා තියාගන්න එක. මම මේකේ බර බලා ගත්තා. අපි බලමුකෝ මේක වේලලා ඉවරුනහම කොච්චරක් එනවද කියලා. ඒ හින්දා මම මේකේ බර මැන ගත්තා. මම කලින් කිරලා නෙමෙයිනේ මේක ගත්තේ. දැන් බලමු බර කීයද කියලා. ඔයාලට පේනවා ඇති මෙතන ග්‍රෑම් 716ක් තියෙනවා. ඊට පස්සේ මේක මම බේල ගන්න යන්නේ. ඔයාලගෙන් මම සමාව ඉල්ලනවා. මේක මගේ වේලන වීඩියෝ ක්ලිප් එක මගේ අතින් රිමූව් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තැටි වල දාලා තමයි මම වේල ගත්තේ. තැටි දෙක තුනක් අරගෙන ඒවට සුදු පාට කොළ දාලා ඊට පස්සේ ඒක උඩින් එක ගොඩේ දාන්න නැතුව මේක අතුරන්න ඕනේ. අතුරලා දවස් 3ක් විතර හොඳට තදාවුවේ වේල ගත්තා මම. මේ විදියට අල්ලනකොට සද්ද ඇහෙන්න අල්ලලා මෙහෙම දානකොට සද්ද ඇහෙන ප්‍රමාණයට මේක වේල ගත්තාම හරි. මම ආයිමත් මේකේ බර මැන ගන්න යන්නේ කොහොමද කියලා 716ක් තිබුණානේ කලින් අපිට ග්‍රෑම්. දැන් බලමුකෝ කීයද කියලා. දැන් ගොඩක්ම අඩු වෙලා. අපි ඉඟුරු ගත්තත් කහ ගත්තත් වේලනකොට එහෙම තමයි. ඉතින් බලන්නකෝ දැන් තියෙන්නේ ග්‍රෑම් 129යි. මේක මම දැන් බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. ටිකක් හෙවි වැඩ කරන බ්ලෙන්ඩ් එකක් ගත්තොත් හොඳයි. මේකට ටිකක් හයිය හින්දා සැරින් සැරේ නවත්ත බ්ලෙන්ඩ් කරගන්න. මේ තියෙන එක සැරයක් මම බ්ලෙන්ඩ් කරගෙන ආවා මේ විදිහට. ඊට පස්සේ ආයෙ සැරයක් මම දාලා ආයෙ බ්ලෙන්ඩ් කරනවා. රත් වෙනවා ගොඩක් බ්ලෙන්ඩ් කප් එක. ඊට පස්සේ අරගෙන ටියුට්ටක් තියලා ආයෙ බ්ලෙන්ඩ් කරගන්න. නැත්තම් බ්ලෙන්ඩරේ සවුත් වෙයි. මේ තියෙන්නේ දැන් හරි. ඉතින් මේක හරලා ගන්නත් පුළුවන්. නමුත් මම හැලුවේ නැහැ. හැලුවොත් ඉතුරු වෙනවා ටිකක්. ඒ වුණාට ඉතින් අපරාධනේ ඒක තිසි කරන එක අපිට බොන එකකට වගේ දානවා නම් පෙරලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ හොඳටම මගේ නම් කුඩු වෙලා තියෙන්නේ මේක. බලන්නකො ෂෝක් එකට තියෙනවා ඉඟුරු පිටි අපිට
ගෙදර මේ විදිහට හදාගෙන සුරක්ෂිත කරගන්න පුළුවන් තියාගන්න පුළුවන් ගොඩක් කල් බෝතලයකට දාලා හොඳට පිරිසිදුවට වහලා තියාගත්තාම හොඳ පිරිසිදු බෝතලයක් මේකට තෝරගන්න. ඊට පස්සේ ඕනම දෙයකට මේක යොදන්න පුළුවන්. අපි ආහාරවල මස් මාළු වෙනකොට උනත් ඉඟුරු දානවා තලලා. ඉතින් ඒ වෙනුවට උනත් මේ චුට්ටක් දාන්න පුළුවන්. ඒ වගේමයි කොත්තමල්ලි බොනවා මේ කාලේ ප්‍රතිශක්තිය වර්ධනය කරන්න. ඒ වගේම බඩේ අජීර්ණ නැති වුනාම ඒකටත් ගන්න පුළුවන් දෙහි ටිකක් දාලා බොන්න. ඉතින් ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි මේ ඉඟුරු කියන්නේ නිවසට. ඉතින් ඒ වගේමයි මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට වටිනාම බෙහෙත් ඖෂධීය පානයක් හදාගන්න විදිය කියලා දෙනවා. ඒකට මේ ඉඟුරු කුඩු අවශ්‍ය වෙනවා. මම ඒකත් මේකම හදනවා. රැඳිලා ඉන්න මාත් එක්ක ඊගා වීඩියෝ එක මම ඉක්මනින්ම දානවා. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරලා like එකක් දාලා comment එකක් දාලා මාත් එක්ක එකතු වෙන්න. ඔයාලට සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා.